I am not a king, I am not a god, I am මගේ යාළුවෝ හැමෝම පිළිගන්නවා වෙනද වගේ මේ සෙල්ස්ටෝන් YouTube channel එකට. ඉතින් යාළුවනේ මේ දැන් ඔයාලා දැක්කා වගේ වීඩියෝ එකක් හදාගන්න අවශ්‍ය කරන ටෙම්ප්ලේට් link එක මම දාලා තිනවා පල්ලෙහා තියෙන description box එකේ. ඉතින් යාළුවනේ එතනින් ගිහිල්ලා open කරගන්න මේ link එක. යාළුවනේ ඉතින් link එක open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් කරන්න තියෙන්නේ use template in capcut කියන තැන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන එක. DJ Wasul මෙන්න මෙතන එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට ටිකක් වෙලා බලන් ඉන්න වෙනවා. හරි යාළුවනේ ඉතින් ටිකක් වෙලා බලන් හිටියට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ. ඉතින් ඔයාලට මෙතනින් කරන්න තියෙන්නේ ඔයාලට වීඩියෝ එක පල්ලෙහෙන් පේන ඇති නිල් පාට use template කියලා බටන් එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන එක. අන්න ඒක උඩ එකපාරක් ටච් කරාට පස්සේ ඔයාලා වරන් යන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන ගැලරි එකට. ඉතින් ඔයාලට මෙතනින් කරන්න තියෙන්නේ ඔයාලට ඕන ෆොටෝ ටික සිලෙක්ට් කරන එක. ඉතින් ඔයාලට මේක හදාගන්න ෆොටෝ 6ක් ඕන වෙනවා. ඉතින් මේ ෆොටෝ 6 දුන්නාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ යටින් තියෙන preview කියලා බටන් එකක්. අන්න ඒක උඩ ක්ලික් කරන එක. ඉතින් යාළුවනේ ඊට පස්සේ effect එක load වුණා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් ඉන්නේ. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් අපි හදපු වීඩියෝ එක. ඉතින් ඔයාලට මෙතන උඩින් පේනවා ඇති export කියලා බටන් එක. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඒක උඩ එකපාරක් ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් export without watermark කියලා. අන්න ඒක උඩ ක්ලික් කරනවාද නැත්නම් යටින් තියෙන export කියන බටන් එක උඩ ක්ලික් කරනවාද කියලා ඔයා කැමැත්ත අනුව තීරණය කරන්න. ඉතින් export without watermark කියන එක උඩ ක්ලික් කරොත් උඩින් එන capcut කියන watermark එක අයින් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා වරන් ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් ඔයාලට මෙතනින් කරන්න දෙයක් නැහැ. ඔයාලගේ ෆෝන් එකේ තියෙන ගැලරි එකට මේක සේව් වෙනවා. ඉතින් යාළුවනේ වෙනදා වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ටමත් subscribe කරලා නැත්නම් ඉතින් දැන්ම subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට notification එකක් මාර්ගයෙන් මම දාන වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක තවත් යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න. ඔයාලට තියෙන ගැටලු මේක යටින් comment කරන්න. ඉතින් අදට ගිහිල්ලා එන්න. මගේ යාළුවෝ ඔක්කොටම සුබ දවසක්.